තිසරණ වන්දාමි. ඉතින් සුමානේ දෙකක් තුනක් ඉස්සෙල්ලා මගේ ඉස්කෝලේ ගුරු අය නැති වුණා. එයාගේ වයස 80 විතර. හොඳ කෙනෙක්. එයාගේ ජීවිතේ එයා ආදිවාසීන්, කැනඩාවේ ආදිවාසීන් උගැන්නුවා. ඊට පස්සේ ආයෙත් නගරෙට ගිහිල්ලා අපිට උගැන්නුවා. එයාගේ හිත හොඳයි. සමහර විට නිතරම මිනිස්සු දුප්පත් නම්, මිනිස්සු අමාරුවක් තියෙනවා නම් එයා ඒ මිනිස්සුන්ට උදව්වක් දෙන්න ඕනේ. ඒත් එයා අපවත් වුණ ඉස්සෙල්ලා ඇඟට විවිධ ප්‍රශ්නයක් වුණා. හෘදය ප්‍රශ්නයක්, විවිධ ප්‍රශ්නයක්, ලේ සමහර විට විවිධ ප්‍රශ්නයක්, එයාගේ කකුල ප්‍රශ්නයක් තිබ්බ. ඒක නිසා අපි කතා කරලා එයා මට කිව්ව, එක පාර එයා මට කිව්වේ ඒක අමුතුයි දෙයක් වගේ කිව්වා. කිව්ව පොඩි කාලේ අපේ අත් අපි හිතන්නේ මේ මගේ අත්. සමහර විට ඒ දවස්වල අපි අපේ අත් ඕන දෙයක් කරන්න පුළුවන්. අපි නිරෝගී කරනවා නම් මේ පැත්තට යන්න අපේ අත් එතන යනවා. ඒත් එයා කියලා කිව්ව කවදා හරි අපි අත් නිරෝගී කරනවා නම් ඒක අස් කරන්න බෑ. වයසක වෙනවා නම්. එයා බුද්ධ ආගම ඒ කෙනෙක් නෙමෙයි, එයා ක්‍රිස්තියානි ආගම ඒ කෙනෙක්. අනිත් නේටිව් ආගම ඒ කෙනෙක්. ඒත් එයා වටින දෙයක් කිව්වා. සමහර විට අපි හිතන්නේ මේක මගේ, අපි පාලනය කරන්න පුළුවන් නොත් අපි හිතන්නේ මේක මගේ, මේ අත මගේ, මේ ඇඟ මගේ, මුහුණ මගේ, මේ ගෙදර මගේ, මේ දරුවා මගේ. අපි පාලනය කරන්න පුළුවන් නොත් අපි හිතන්නේ මම අයිති, මේක මම අයිති, ඒක මගේ. අපි එහෙම කරන්නොත් ඒ දේවල් වෙනස් වෙනවා නම් ඒක සමහර විට ලොකු ප්‍රශ්නයක් අපිට. මගේ ගුරුවරයා සමහර විට දුක ආවා එයාට අමාරුයි. බුද්ධ ආගමේ කෙනෙක් දුකත් එන්න පුළුවන්, රහන් වහන්සේ නෙමෙයි නම්, ලොකු රිදෙනවා, ලොකු රිදෙනවක් තියෙනවා නම් සමහර විට දුක එන්න පුළුවන්. ඒත් මේ දුක අඩු කරන්න පුළුවන් සුදුසු සංඥාව දියුණු කරන්නට. නිතරම මේ එළියේ දේවල් හොඳ දෙයක් අපිට එනවා නම් ඒ වෙලාවේ අපි අයිති හිත දියුණු කරනවා. සමහර විට අපේ දරුවෝ සිනහව දෙනවා, හොඳ දේවල් කරනවා, අපි ඒක මගේ. අපේ ඇඟ සනීප නම් අපි විවිධ දේවල් ආසයි. මිනිස්සු විවිධ දේවල් ආසයි, ඇඟවලට ඇවිදින්න යන්න ආසයි, කන්ඩ ආසයි, මිනිස්සු ටීවී බලන්න ආසයි, ඔක්කොම ඇඟ නිසා. ඒ ආස දේවල් අපි ඒ ආස දේවල් කරනකොට ඒ වෙලාවේ අපි මේ අයිති හිත දියුණු කරනවා. ඒ වෙලාවේ අපි ඇතුලේ ඇබ්බැහි වීමක් දියුණු කරනවා. මේ ඇබ්බැහි වීමක් නිසා අපිට දුක එනවා. බුදුරජාණන් වහන්සේ විවිධ දේවල් අපිට වදාළේ, වටින දේවල් අපිට වදාළේ. ඒත් සමහර විට මිනිස්සු ඒ දේවල් පාරම කරනවා. ඊට පස්සේ ඒගොල්ලෝ හිතන්නේ දැන් තේරුම් ගත්තා. අපි පාරම කරන්න පුළුවන් මේ ඇඟ මගේ නෙමෙයි, දරුවා මගේ නෙමෙයි, ගෙදර මගේ නෙමෙයි. ඒත් අපි ඒ දේවල් වලට ඇබ්බැහි වීමක් තියෙනවා නම් ඒක ගැඹුරු තේරුමක් නැහැ. ගැඹුරු තේරුමක්, ගැඹුරු වටහා ගැනීමක් නැහැ. ඔක්කොම මේ දේවල් අපේ ආස දේවල් ඒක ඇබ්බැහි වීමක් වගේ. ඒ ඇබ්බැහි වීම නිසා අපි ආත්මය හදනවා. බුදුරජාණන් වහන්සේ වදාළේ ආත්මය තියෙනවා නම් ආත්මය අයිති දේවල් තියෙනවා. ඒක නිසා අපි හිතන්නේ මේක මගේ, අපි ආත්මයක් හදනවා. මේ විදිහ බුදුරජාණන් වහන්සේ නාමක් දුන්නා. ඒ නම අහංකර මමංකර. අහංකර මමංකර ආත්මය හදනවා. ආත්මය හදන්න ක්‍රමය. ඒක නිසා විඳින දෙයක් අපිට දුක එනවා නම් අපි අහන්න පුළුවන් මේ දුක කොහෙන්ද එන්නේ? ඒ දුක නිතරම එනවා අපේ ආස දේවල් නිසා. අපි ඒ ආස දේවල් නතර කරන් අපි ඒ ආස දේවල් ඇබ්බැහි වීමක් නතර කරන්න පුළුවනොත් අපි මේ අහංකර මංකර විදිහ අහංකර මංකර ඇබ්බැහි වීමක් නතර කරන්න පුළුවන්. අපි නිතරම කියන්න පුළුවන් අනාථ දුක. ඒත් ඒ දේවල් ගැඹුරු තේරුම් ගන්න ඕනොත් මේ ප්‍රශ්නයක් නතර කරන්න ඕනේ. ඒක නිසා මගේ ගුරුවරයා එයා වටින දෙයක් කිව්වා. මේ සමහර විට අපි හිතන්නේ මේ අත් මගේ නියෝගී කරනවා නම් මේ පැත්ත තියන්න, මේ පැත්ත තියන්න, ඊට පස්සේ අපි හිතන්නේ මේක මගේ. අපි ආසයි නිසා. ඒත් අපි මේ දුක නතර කරන්න ඕනොත් මේ හොඳ දේවල් අපිට එනවා නම් ඒ වෙලාවේ අපි හිතන්න ඕනේ මේක මගේ නෙමෙයි. ඊට පස්සේ හිත පොඩක් පිටිපස්සේ තියාගන්න ඕනේ. හොඳ හැඟීමක් තියෙනවා නම් ඒ අපි ඒ හොඳ හැඟීම ඇතුළට යන්න බෑ. ඇතුළට යනවා නම් ඒ පැත්තේ ඇතුළට යනවා නම් ඒ වෙලාවේ අහංකර මමංකර කරනවා. ඒ වෙලාවේ අපි අයිති කරනවා. ඒ වෙලාවේ අපි දුක හේතුවක් තබනවා. ඒක නිසා මේ නිකන් පාඩම තේරුමක් හොඳයි. ඒත් වඩා වැඩි ගැඹුරු තේරුමක් මේ ඇබ්බැහි වීම නතර කරන්නට. අපි දන්නවා මගේ ගුරුවරයෙක් වගේ අනාගතේ අපි අනිවාර්යෙන් මැරෙනවා. <laughs> එහෙම නතර කරන්න බෑ. ඒක නිසා දැන් අපි සකස් කරන්න පුළුවන්. දැන් අපි ආසම දේවල් අපි ඒ දේවල් බලන්න ඕනේ. අපි ඒ දේවල් විවිධ දේවල් ඒ දේවල් වලට ආස කරන්නට සමහර විට ඒ වෙලාවේ නතර කරන්න පුළුවන්. ඊට පස්සේ අනාගතේ අපි නියෝගී කරනවා නම් අත මේ පැත්තට යන්න, මේ පැත්තට යන්න. ඊට පස්සේ අපි නිරෝගී කරනවා ඒත් කරන්නේ නෑ. <laughs> ඒ වෙලාවේ අපිට දුක අඩුයි. මැරෙන්න වෙලාවේ අපිට දුක අඩුයි. ඒත් ඒ පුදුමය හොඳට කරන්න පුළුවනොත් බුදුරජාණන් වහන්සේ වදාළේ මේ මාර්ගය බුදුරජාණන් වහන්සේගේ මාර්ගය හොඳට දියුණු කරනොත් සියලුම දුක නතර කරන්න පුළුවන්. ඒත් සියලුම දුක නතර කරන්න ඕනොත් සියලුම ආස දේවල් <laughs> ඇබ්බැහි වීමක් නතර කරන්න ඕනේ වගේ. <laughs> ඒක වටින දෙයක්..